මම කාලයක් හෙව්වා. කිසිම දෙයක් පෙරලා බලාපොරොත්තු නොවී මම ආදරය කරන කෙනෙක්. මගේ සිතුම් පැතුම් වලට ලං වෙන්න පුළුවන් කෙනෙක්. ආඩම්බරෙන් මගේ කියන්න පුළුවන් කෙනෙක්. වචන වලට එහා ගිය දිලිසෙන ඇස්වල ආදරය පුරව ගත්ත කෙනෙක්. වැටිච්ච තැන්වල මට අත දෙන කෙනෙක්. මගේ ආත්ම විශ්වාසය වැඩි කරන කෙනෙක්. මාව කොහොම හිටියත් ලස්සනට දකින කෙනෙක්. වෙනස් වෙන පොඩිම ඉරියව්වකින් මාව දැනෙන කෙනෙක්. අත් අල්ලන් ගියත් එයාට අවශ්‍ය දවසක මගේ අත් අත්හරින්න පුළුවන් කෙනෙක්. ඔව්, එහෙම කෙනෙක් මට ලැබුණා. ජීවිතේ ලස්සනම දවසක රෝස පාට ලස්සන දුවෙක් මගේ තුරුලට ආවා. මම කාලයක් හෙව්වා. කිසිම දෙයක් පෙරලා බලාපොරොත්තු නොවී මම ආදරය කරන කෙනෙක්. මගේ සිතුම් පැතුම් වලට ලං වෙන්න පුළුවන් කෙනෙක්. ආඩම්බරෙන් මගේ කියන්න පුළුවන් කෙනෙක්. වචන වලට එහා ගිය දිලිසෙන ඇස්වල ආදරය පුරව ගත්ත කෙනෙක්. වැටිච්ච තැන්වල මට අත දෙන කෙනෙක්. මගේ ආත්ම විශ්වාසය වැඩි කරන කෙනෙක්. මාව කොහොම හිටියත් ලස්සනට දකින කෙනෙක්. වෙනස් වෙන පොඩිම ඉරියව්වකින් මාව දැනෙන කෙනෙක්. අත් අල්ලන් ගියත් එයාට අවශ්‍ය දවසක මගේ අත් අත්හරින්න පුළුවන් කෙනෙක්. ඔව්, එහෙම කෙනෙක් මට ලැබුණා. ජීවිතේ ලස්සනම දවසක රෝස පාට ලස්සන දුවෙක් මගේ තුරුලට ආවා.